මල්ලි අර රඹුටන් ගහේ රඹුටන් ටික ඉදිලා වගේ. මම දැක්ක ලේනුත් කනවා. මං ගහන්න කියලා දාන්නම්කෝ අක්කේ. අනේ මල්ලි ඔක්කොම කඩන්න එපා. ලේනුන්ටත් ටිකක් ඉතුරු කරන්න. පරිස්සමෙන් රඹුටන් අතු හයිය නෑ. හරි හරි අක්කේ. මං පරිස්සමෙන් යන්නම්. ඕම අක්කේ අල්ලගන්න. දාන්න මල්ලි. මල්ලි මේ රඹුටන් ටික සුද්ධ කරන්න එනවද? හරි හරි අක්කේ මං එන්න. මල්ලි ඔය ගෙයි කුස්සියේ ඇති මැටි කෝප්පෙත් තරන් එන්න. හරි හරි අක්කේ. මොනවද අක්කේ මේ හදන්න යන්නේ? ඒක කියන්නේ හැදුවම බලන්නකෝ. අනේ මල්ලි පොඩ්ඩක් කඩේට දුවලා එනවද? ඇයි අක්කේ? එනසල් පැකට් එක මං එදා කඩේ දාලා ඇවිල්ලා. මං යන්නම් අක්කේ. ඔය කොහෙන්ද යන්නේ? වත්ත පල්ලෙහා ගියම ළඟයි අක්කේ. එහෙනම් වත්තේ පල්ලෙහා පොල් වැන්ලා තිබ්බොත් තරන් එන්න මල්ලි. අක්කේ මෙන්න අක්කේ පොල් ගෙඩි දාලා තිබ්බා. පොල් ගෙඩිය ඔහෙට දාන්නකො මල්ලි. එනසල් ටික මෙහෙට දෙන්න.
ආකෝ දෙන්න මල්ලි දැන්. රස බලන්න දෙන්න පොඩ්ඩක් බලන්න. විදිනා. මල්ලි දැන් නම් මේක හැදිලා වගේ. ඉන්නක මං එනවා. නියමයි නාකි. මොකද්ද මේ අතර හැදුවේ? මේකට කියන්නේ රඹුටන් දෝසි මල්ලි. මම නැන්දාගේ ඉගෙන ගත්තා.